විනෝද මිහිරේ පුරුකේටිකාරයා රටවල් අල්ලන්න සූරයා ඉතින් චිරන්තන අයියා gift එකක් වගේ travel එකක් organize කරලා තියෙනවා අපිට පෝර්චුගල් යන්න. දැන් අපි ඉන්නේ මල්කන්ස් එයාපෝට් එකේ මිලාන්. තව ටිකකින් flight එක පිටත් වෙනවා. Let's go. දැන් වෙලාව 7:00යි. ඉතින් finally ලිස්බන් වලට ඇවිල්ලා hotel එකෙන් check in වෙලා බඩු තියලා wash දාගෙන කට්ටිය එළියට ආවා. ලස්සනම ලස්සනයි. ඉතින් වැඩි විස්තර කියන්න යන්නේ නැහැ. දැන් මේ තියෙන දේවල් ගැන මොකද මේ හැමදාම වැදගත් දේවල්. ඒ ගැන ඕගොල්ලන්ට ඉස්සරහට vlogs වලින් කියන්නම්. දැන් අපි එකම plan එක relax එකේ මොනවා හරි කාලා වටේ චුට්ටක් ඇවිදලා රෑ වෙලා බියර් එකක් බීලා අද දවස මේ විදිහට ගත කරන්න. හෙට ඉඳලා travel and වැඩ. අපි ආවා කෙබබ් එකක් ගන්න. මොකද අද හොඳට මහන්සි දවසම ෆ්ලයිට් එකේ ඊට පස්සේ සිටි එකේ ඇවිද්දා. අපි ලිස්බන් මැද ඉන්නේ හරියටම ලිස්බන් එකේ හાર્ට් එකේ. ඉතින් අපි ඉන්න හොස්ටල් එකේ යටම තියෙනවා කෙබබ් කඩයක්. මෙතනට ඇවිල්ලා කනවා. මොකද අතරම ඇවිදින්න සිටි එකට යන්න කිසිම උවමනාවක් නැහැ. ඉතින් එහෙනම් දැන් රිලැක්ස් එකේ වෙනම කාලා හෙට දවසට රෙඩි වෙනවා. හෙටත් තියෙනවා ෆුල් ඇඩ්වෙන්චර් එකක්. අපි ආවා Tower of Belém බලන්න. මේ පිටිපස්සෙන් තියෙන මෙහි භාෂාවෙන් කිව්වොත් Torre de Belém. ඉතින් මේක ෆෝර්ට් එකක්. පොත්පත්වල තියෙන විදිහට මේක 16 වෙනි සියවසේ තමයි ගොඩනගලා තියෙන්නේ. ගොඩක් වැදගත් පොයින්ට් එකක් වෙලා තියෙනවා. මොකද ආසියාව ආක්‍රමණය කරන්න නැව් පිටත් වෙද්දි පෝර්චුගල් වලින්, ඒ කියන්නේ ඉන්දියාව, චීනය, ලංකාව වගේ මෙතනින් පිටත් වුණා කියලා තමයි ගොඩක් කට්ටිය කියන්නේ. ඒක ඇත්ත වෙන්න ගොඩක් ඉඩ තියෙනවා. මොකද මේ තාකෝ ගඟ මුහුදට ඕපන් වෙන්නේ මෙතනින් කිලෝමීටර් 2-3කින් ටක් ගාලා. ඉතින් දන්නේ නැහැ පොත්වල තියෙන්නේ එහෙමයි. විනාඩි 45ක් විතර පයින් ඇවිදන් යන්න තියෙනවා. ඉතින් අපි තීරණය කරා පයින් යන්න තු මේකෙන් යන්න. 3 දෙනෙක් ඉන්නවා. දෙකක් රෙන්ට් කරලා කොහොම හරි 3 දෙනා යන්න තමයි ප්ලෑන් කරන්නේ. ඉතින් ඒකට අවශ්‍ය ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන ගමන් එතන ගානකුත් නැහැ. 750යි අන්ලොක් කරන්න. ඊට පස්සේ හැම විනාඩියකටම 715ක් කැපෙනවා. බලමු කවුද මුලින්ම දනස්ස තුවාල කරගන්නේ කියලා. බ්‍රිජ් එක දැක්කම තාම ලිස්බන් ඉන්නේ. මේක තමයි 25 අප්‍රේල් කියන බ්‍රිජ් එක. කියන්නේ අප්‍රේල් 25 බ්‍රිජ් එක. කොහොම හරි ඇමරිකන් සෑන් ෆ්‍රැන්සිස්කෝ බ්‍රිජ් එක හදපු කම්පැනි එකේම තමයි මේකත් හදලා තියෙන්නේ. මේ ගැන ඉන්ෆර්මේෂන්ස් ගොඩාක් කියවුවා. මොකද මේක ක්‍රොස් කරන්න ඕනේ කොහොම හරි මේ බ්‍රිජ් එක. මොකද මේකෙන් එහා පැත්තේ තමයි ලස්සන බීච් තියෙන්නේ නාන්න යන්න. ලස්සනයි ලිස්බන්. දවසේම දැන් අද එළිය ඇවිද ඉන්නවා. යන්න හිතෙන්නේ නැහැ හොටෙල් එක පැත්තට.
ඇවිල්ලා තියෙන්නේ LX Factory කියන ලස්සන පැත්තකට. මේක කලින් කර්මාන්ත ශාලා වලින් පිරීලා තිබුණු ඒරියා එකක්. ඒත් අවුරුදු ගානකට කලින් මේක සම්පූර්ණයෙන්ම අලුත් වැඩියා කරලා ස්ට්‍රීට් ආර්ට් වලට එතකොට ඇවිල්ලා පොත් කියවන්න වයින් කෝප්පියක් දීලා නිකන් කතා කර කර ඉන්න විදියට හදලා තියෙනවා. ඉතින් දැන් ෂූට් කරන් යන ගමන් ලස්සනයි. මොකද සිටි එක මැද්දේ hidden gem එකක් ඇත්තටම ලස්සනයි කියන වෙනම ආච් එකක් හදලා ඇතුළෙන් ඔක්කොම බ්ලොග් එකෙන් බලා ගන්න. මම හිතන්නේ මේ වගේ ෂොප් එකක් තව ලෝකෙ කොහෙවත් තියනවා කියලා මේක සම්පූර්ණයෙන්ම ඩෙඩිකේට් කරලා තියන්නේ ටින් කරපු මාළු වෙනුවෙන් 1942 ඉඳලා මෙයාලා හදනවා. දැන් ඉතින් ගොඩක් ස්පෙෂල් ප්‍රොඩක්ට් එකක් කළා. මොකද for example මේකේ තුලේ ගෝල්ඩ් තියනවා මාළුත් එක්ක ගෝල්ඩ් ෆ්ලෙක්ස් කන්න. මේවා මේ බොක්ස් එක හැම දෙයක්ම මේගොල්ලෝ හදන්නේ ෆ්ලයිට් සයිස් එකට හරියන විදිහට ඉතින් ටුවරිස්ට්ලා ටාගට් කරගෙන තමයි. ලස්සනයි වෙනස් දෙයක් ඔයගලන්ට අරන් එන්න ආසාවෙන් හිටපු ටින් මාළුන්ගේ ෂොප් එක. ෆැක්ටරි එක විසිට් කරලා ඉවර වෙලා අපි shopping කරලා කන්න බොන්න අවශ්‍ය දේවලුත් අරගෙන ආවා හොටෙල් එකට වොෂ් එකක් දාලා රිෆ්‍රෙෂ් වෙලා දැන් අපි යනවා මිරාදූරස් එකකට. මේ මිරාදූර කියලා කියන්නේ කඳු උඩින් තියෙන ප්ලේස් ගිහිල්ලා සන්සෙට් එක එන්ජොයි කරන්න. ඉතින් ඒක මේගොල්ලෝගේ කල්චර් එකේ කොටසක්. ඒින් දෙකට වෙනම වචනකුත් තියෙනවා. ඉතින් දැන් අපි 28 ලයින් එක අරගෙන යන්න හදන්නේ සිටි එකේ උඩටම ලස්සනට හද සන්සෙට් එක බලන්න. ඉතින් අද දෙවෙනි දවසේ අන්තිම හරියට ඇවිල්ලා තියෙන්නේ. දැන් ආයෙත් හොටෙල් එකට ගිහිල්ලා චාර්ජ් කරන්න තියෙන දේවල් චාර්ජ් කරලා හෙට දවසේ සම්පූර්ණයෙන්ම ප්ලෑන් කරලා හෙට දවසට සූදානම් වෙනවා. ඉතින් thank you අද අපිත් එක්ක හිටියට. හෙට හම්බෙමු. Hi guys, ඉතින් පෝර්චුගල් අද අපේ 3 වෙනි දවසේ. ඊයේ දවසේම සිටි එක එක්ස්ප්ලෝර් කරා. ඉතින් අද අපි තීරණය කරා බීච් සයිඩ් එකට යන්න. ඉතින් අට්ලාන්ටික් සී එක කස්කායිස් කියන බීච් සයිඩ් එකට තමයි අද අපි යන්නේ. ගොඩක් කට්ටිය සජෙස්ට් කරලා තිබ්බා මෙතනට යන්න කියලා. ඉතින් ටච් එකේ ඉන්න අපි පෙන්නන්න කොහොමද තියෙන්නේ කියලා. ඉවසන් ඉන්න බෑ. මොකද මේ සමයකට අපි තාම බීච් ගියේ නැහැ. යස්. Uma calma de verão então o barquinho vai. දැන් අපි මෙට්‍රෝ ලයින් එකෙන් ඇවිල්ලා බහලා කෝච්චිය ගන්න යන්නේ කස්කායිස් කියන ස්ටේෂන් එකට. අපි ආව කස්කායිස් බීච් එකට. ඉතින් ලස්සනයි. ඉතාලියේ අනිත් අපි දැකලා තියෙන මුහුදල් වලට වැඩිය ගොඩක් වෙනස්. ඒ කියන්නේ ෆාම් ගස් තියෙනවා හැමතැනම මුහුද ළඟලා තල් ගස් තියෙනවා. හරිම ලස්සනයි. ගල් පවා තියෙන විදිහ වෙනස්. දැන් අපි දවල්ට කාලා එන්ජොයි කරන්න යන්නේ. ලස්සනයි. සෙනගත් අද අඩුයි. බීච් එකම අපිට වගේ තියෙනවා. වව්. අපි ආවා බොකා දෙල් ඉන්ෆර්නෝ බලන්න. ඒ කියන්නේ අපායේ කට මෙතනට ආවම තේරෙනවා ඇයි ඒ නම දාලා තියෙන්නේ කියලා.
හිතා ගන්න බැරි තරම් ලස්සනයි. ඒ වගේම බය හිතෙනවා මේක. මොකද ගැඹුරු මුහුද මේ උස ගල් ෆස්ට් ටයිම් මේ වගේ තැනකට ආපු ඇට්ලාන්ටික් සී එකේ මේ පැත්තෙන් කෙලින්ම සවුත් ඇමරිකා and ඇමරිකාව අපි කේව් එකේ උඩ ඉන්නේ. දැන් ඩ්‍රෝන් එක ෆ්ලයි කරනවා මෙතනින් ඔයගලන්ට පෙන්වන්න. එන්න භයානක තැනක්. ඒත් අපි රිස්ක් එකක් අරන් ආවා බ්ලොග් එකේ වැඩ ටික හරියට කරන්න. wow guys. අපේ ඩ්‍රෝන් එකට සාමාන්‍යයෙන් කොහොමවත් හොලිස්ටර්ස්ලා ඇටැක් කරනවා. අද හමුදාවක් පිටින් ඇටැක් කරා. එකපාරක් ඇක්ක කරලා මේකට අපි පිහිදුවා. දැන් උඩ ෆ්ලයි කර කර ඉඳද්දිත් කට්ටිය මේ වගේ තැනකට ආවම අපේ ලයිෆ් එක ට්‍රැවලින් කරන එක අපේ ෆැෂන් එක ට්‍රැවලින් කරන එක කියන්නේ කොච්චර වටින දෙයක්ද කියලා අපිට හිතෙනවා. ඉතින් මේ ඇට්ලාන්ටික් සී එක මේ ගල්පර අපි කවදාවත් මීට කලින් ඇස් දෙකෙන් දැකලා තිබ්බේ නෑ. ඉතින් ඇස් දෙකට අලුත් පාටක් පේන්න ගත්තා වගේ දැන්. ලස්සනයි කියන්නේ කියා ගන්න බැරි තරම් ලස්සන හැංගීමක්. ගොඩක් සතුටුයි මේ හැම දෙයක්ම ඔයාලට අරන් එන්න පුළුවන් වෙච්ච එක ගැන. wow. ඩිනර් එක අපිම හදා ගන්නවා කියලා තීරණය කරා. මොකද අපි ඉන්න හොස්ටල් එකේ ලස්සන කුස්සියක් තියෙනවා. ඉතින් ආසම කෑම ඉන්ස්ටන්ට් නූඩල්ස් හදන්න යන්නේ. ගොඩක් වටිනවා. මොකද ට්‍රැවල් කරන අයට අවශ්‍ය හැම දෙයක්ම මෙතන තියෙනවා. ඊසි අපිට යූස් කරන්න පුළුවන් විදිහට.